අයිබෝවන් දුවේ පුතේ අද අපි හරිම ලේසියෙන් ලැවෙන්ඩර් මලක් හදන විදිය ඉගෙන ගමු. ඒකට පුතාලට අවශ්‍ය කරන්නේ A4. පුතාලා කැමති A4 කොලයක් අරගෙන එක දෙකට මැද්දෙන් නවාගෙන කපා ගමු. කපාගත්ත කොලේ දිග අතට අගලක් විතර තියෙද්දි පුතාලට පුළුවන් මේක හීනියට පටි කපා ගන්න. මෙන්න මේ විදිහට. දැන් පුතාලට තියෙන්නේ මේ කපාගත් පටි හිමීට රවුම් කරන්න. හැම එකක්ම එක විදිහටම වෙන්න ඕනේ නැහැ. පුතාලට කැමති විදිහට රවුම් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට නවාගත්ත කොලේ අපි පැත්තකින් තියලා අපිට මේ විදිහ නටුවක් ඕන වෙනවා. මම මේක හදන විදිය මීට කලින් සූර්යකාන්ත මල හදන තැනදී පෙන්වලා දීලා තියෙනවා. ඒක නිසා පුතාලට මේක හදන විදිය හොඳට මතක ඇති. දැන් අපි මේකට ගම් චුට්ටක් ගාලා මේක මෙන්න මේ විදිහට වටේට රවුමට උසාගෙන යන්න තියෙන්නේ. දැක්ක නේද පුතේ? ඉතින් මේකට කොළ හදාගන්නයි යන්නේ. පුතාලා ගත්ත A4 කොලේ හතරට නවාගෙන ආයේ මේක දෙකට නවා ගන්නකෝ. දැන් පුතාලට තියෙන්නේ මෙන්න මෙහෙම දිගටි කොලයක් කපා ගන්න. මෙන්න මේ විදිහ කොළ ටිකක් කපා ගන්න. පුතාලා කැමති නම් මේක තනි විදිහට තියන්නත් පුළුවන්. මල්ලිත්තක හැඩයට එන්නත් පුතාලට කොළ ටික තියන්න පුළුවන්. අපි තනි මලකට කොළ එන විදිය මුලින් බලා ගමු. කොළේ හැඩ කරගන්න අපි අතුරෙන් මෙන්න මේ විදිහට
ටිකක් ගාලා අපි ලස්සනට කොලේ අලෝ ගමුකෝ. අපි කොළ දෙකක් මෙන්න මේ විදිහට අලෝ ගමු. හොඳයි දුවේ පුතේ. දුවල පුතාලටත් පුළුවන් මේ වගේ ලස්සන මල් පොකුරක් හදාගන්න. ඒ වගේම පුතාලට මේ මල් හදලා මේ මල් හදන විදිය පුතාලගේ යාළුවන්ට කියලා දෙන්නත් පුළුවන්.